රට තුල යලිත් සැකේ හා අවිනිශ්චිතභාවය ගොඩනැගුණේ පසුගියදා එල්ල වූ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර මාලාව හේතුවෙන්. එයින් මිද වැටුණු මෙරට ආර්ථිකය හා ජන ජීවිතය තවමත් යථාතත්වයට පත්ව නැහැ. ඒ බිඳ වැටුණු විශ්වාසය යලි ගොඩනැගීමෙහිලා ආරක්ෂාව යන්න ප්‍රමුඛ වනවා. රටේ වත්මන් ආරක්ෂාව කෙබඳුද? එයට අද පිළිතුරු සපයන අපගේ කතානායකයා වත්මන් යුද හමුදාපති ලුතිනන් ජෙනරල් මහේෂ් සේනානායක මහතායි. අයිබෝන් සිරස ටීවී ප්‍රේක්ෂක හිතවතුනි, ශ්‍රී ලාංකිකයන් යනු අපේ බොහෝ අර්බුද මැද්දි දිලට ආපු ජාතියක්. අපට අර්බුද, ප්‍රශ්න, යුද සහ තර්ජන ගර්ජන නුපුරුදු ජාතියක් නොවේ. නමුත් අප අද දවසේ මේ රට මුහුණ පා තිබෙන මේ අර්බුදය අපි මීට පෙර අත්විඳ ස්වරූපයක් ගන්නේ නැහැ. පාසල් වහලා, දෛනික කටයුතු අඩාල වෙලා, රටේ දෛනික ජන ජීවිතය හෙට දවසේ මොනවද කරන්නේ කියලා ආරක්ෂක අංශ දෙන උපදෙස් අනුව කටයුතු කරන්න සිද්ධ වෙච්ච තත්ත්වයකට පත් වෙලා තියෙනවා. මේ තත්ත්වය වහම අපි සමතයකට පත් කරගෙන නැවත මේ යථාතත්වයට පත්විය යුතුයි. නැතිනම් අපට රටක් හැටියට ඉස්සරහට යන්න බැහැ. ඒ නිසා අපට අවස්ථාව උදා වුණා අද දවසේදී රටේ ආරක්ෂාව සහ ඔබ හමුවේ තිබෙන බොහෝ ප්‍රශ්න නිරාකරණය කරගන්න රටේ යුද හමුදාපතිවරයා සමග සම්මුඛ සාකච්ඡාවක් පවත්වන්න. එම මා හිතන්නේ තාම වැදගත්. අයිබෝන් යුද හමුදාපතිතුමනි, අයිබෝන් ලුතිනන් ජෙනරාල් මහේෂ් සේනානායක හමුදාපතිතුමනි, ඔබතුමා යුද හමුදාවේ 22 වැන්නා හමුදාපති ධූරයට පත් වුණා. ඔබ යුද්ධයේ අභියෝගයට මුහුණ දුන්නු සෙන්පතියෙක්. දැන් ජාත්‍යන්තර ත්‍රස්තවාදයත් එක්ක අපේ මව්බිම බේර ගන්න තියෙන අභියෝග හමු වෙන්නේ. මේ අභියෝගය අද ඔබ දකින්නේ කොහොමද? මම ස්තුතිවන්ත වෙන මේ අවස්ථාව ලබා දීම පිළිබඳව පැහැදිලිවම, ඒ වගේම තමයි පසුගිය වසර 30ක් තුළ පැවති මේ යුද්ධයේදී ශ්‍රී ලංකා යුද හමුදාව, ඒ කියන්නේ ඔබගේ යුද හමුදාව, මෙහිදී කටයුතු කරපු ආකාරය පිළිබඳව අපි ලෝකෙට පාඩමක් ඉගන්න පුළුවන් හමුදාවක්. එම නිසා එම ශක්තිය තවමත් මේ යුද හමුදාව තුළ රඳා පවතිනවා. මම 22 වැනියා වුණාට ඒ 22 දක්වා පැවතෙන්නට මටත් වඩා 21 දෙනෙක් මේ යුද හමුදාවට අණ දීලා ඉතාම දක්ෂ ලෙස සටන් මෙහෙපු සෙනවියන් හිටපු තැනක්. ඒ නිසා මෙම සෙනවියන්ගෙන් පැවතෙන මේ පරම්පරාවක් තවමත් මේ යුද හමුදාව තුළ තිබෙනවා. එම නිසා එම යුද්ධයට වඩා වෙනස් යුද්ධයක් බව ඇත්ත. ඒ සඳහා ඉතාමත් කෙටි කාලයකදී අපට මේ සඳහා අවතීර්ණ වෙන්න හැකියාවක්, දක්ෂතාවයක්, ශක්තියක්, බලපුරුද්දක්, දැනුමක් තිබෙන බව තමයි මගේ හමුදාපති ජීවිතයේ මා දකින විශ්වාසය. අපි දොටුගැමුණු රජුරුව ගැන කතා කරනවා, පරාක්‍රමබාහු විජයබා කොල්ලේ ගැන කතා කරනවා. අතීතය ආඩම්බරෙන් ස්මරණය කරන හොඳයි. හැබැයි හමුදාවට වැරදුන මෙදා ඔබතුමාගේ අල්ලපුවත්තත් අනිත් වත්තටත් ඇවිල්ලා ගහලා ඒගොල්ලෝ සියදි විනාගත්තා. හැබැයි යුද හමුදාපතිවරයා දැනන් හිටියේ නැහැ. මේ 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 අභියෝගය හමුදාව හැටියට, යුද හමුදාව, ජාතිය රකින්න ජාතිය, රට රකින්න ජාතිය, ඔබතුමා වක්කීම ගන්නේ කොහොමද? මීට වඩා දේවල් මේක තුළද වෙලා තිනවා. ඔබ කතා කරේ අල්ලපුවත්තත් එහා පැත්තත් පිළිබඳ. මේ වත්ත තුළදීත් මීට වඩා ප්‍රථම හමුදාපති කෙනෙක්ින් නවත්තාවකදී කාන්තාවක් බඩේ බෝම්බයක් බැඳගෙන ඇවිල්ලා මේ අපේ පරිශ්‍රයේදීම අන්තර විශාල අනතුරක් ලක් කරනවා. මගේ යුද හමුදාපතිලා ඒ අවස්ථාවේදී තුවාල වෙනවා. ජීවිතයත් අතර සටන පස්සේ තමයි ඔහු බේරෙන්නේ. එමනම් ඊටතර ටිකක් මම සන්තෝෂ විය යුතු පුද්ගලෙක් එහෙම බැලුවොත් එම වෙලා නැහැ. කොහොම නමුත් මේ අවස්ථාවේදී පසුබෑමක් ඇති වෙලා තියෙනවා. ඉතා කෙටි කාලිනව මෙම රාජකාරී ඉටු කිරීමේදී සංවිධානාත්මක විය යුතු කණ්ඩායම් එකට එකතු වැඩ කළාද කියන පිළිබඳව ගැටලුවක් මට පැනලා ගිලා තියෙනවා. එම නිසා ගැටලුව දැන් මේ වෙනකොට අපි ලියාගෙන තිබෙනවා. එම නිසා තමයි පසුගිය දින 20 තුලදී අපි තාමත් කෙටි කාලයකදී මේ රට නැවතත් ප්‍රශ්නයක් ඇති නොවෙච්ච ගානකට ගෙනල්ලා තියෙන්නේ. ඒක නිසා අපිට තමයි කෙටි කාලයකදී මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් බව මා දකිනවා. උතුර හෝ නැගෙනහිර, දකුණ වේවා, මුස්ලිම් දෙමළ සිංහල වේවා, ශ්‍රී ලාංකිකයෝ මේ වෙලාවේ ඔබ දිහා බලාගෙන ඉන්නවා. මිනිස්සුන්ට විශ්වාසය තියෙන්නේ හමුදාව කෙරෙහි, පොලිසිය කෙරෙහි පමණයි. දේශපාලන තන්ත්‍රය පිළිබඳව තියෙන විශ්වාසය ශ්‍රී ලාංකිකයන්ගෙන් දවසින් දවස තල් වෙලා ගිහිලා තියෙන එක තමයි මේ රටේ යථාර්ථය. සෙන්පතිතුමනි, හමුදාපතිතුමා කෙරෙහි විශාල වගකීමක් මේ මොහොතේ තිබෙනවා. ඇත්තටම මේ වෙලාවේ මේ රටේ තත්ත්වයේ ආරක්ෂාව සම්බන්ධයෙන් එක් එක් අය එක් එක් මාධ්‍යවල එක් එක් දේවල් කියනවා. ඔබතුමා රටේ ජනතාවට මොකක්ද කියන්නේ? අද මට අවස්ථාවක් ලැබිලා තියෙනවා ඒ පිළිබඳව විස්තර දක්වන්නට. අද යුද හමුදාව මේ අවස්ථාවේදී ඔබ නිවස අසල, ඔබගේ කාර්යාලය අසල, ඔබගේ පාසල අසල, ඔබගේ පල්ලිය පන්සල අසල දකින්නේ ආරක්ෂක වැඩපිළිවෙලේ කොටසක් හැටියට. මා යුද හමුදාපති හැටියට
මගේ අනිකුත් නිලධාරීන් සමග එකතු වෙලා ක්‍රියාන්විත සැලැස්ම සකස් කරලා තිනවා. ඒක කොටස් දෙකකට සම්බන්ධ වෙනවා. එකක් ආරක්ෂාකාරී පියවර ගත යුතු ස්ථාන. ඒ තමයි ඔබ දකින්නේ. ඒ වගේම ප්‍රහාරය කියන එක. එහෙම නැත්නම් ඔෆෙන්සිව් කියන එක. එහිදී තමයි මේ අත්අඩංගුවට ගැනීම, මේ උපකරණ සොයා ගැනීම සිදු වෙන්නේ. මා මේ කතා කරන්නේ වටලා පරීක්ෂා කිරීම ගැන නෙමෙයි, හැමදාම කරන අපගේ විශේෂ රෙජිමේන්තු ඔබලා නොදන්න වුණාට මේ අවස්ථාවේදී කරපු ආකාරයට තමයි මේ දවස් 20 තුළදී මේ සාමකාමී වාතාවරණයක් ගොඩනැගලා තිබ්බේ. එහෙම නැත්නම් ඊට වඩා වෙනස් වෙන්නට තිබ්බා. 21 වෙනිදාම සිදුවීම සිදු වෙනවා කොළඹ ආශ්‍රිතව. මීගම්මු සහ මඩකලපුව ආශ්‍රිතව. 26 වෙනිදා වෙනකොට තවත් ඒ වගේ සලංකාමී කණ්ඩායමක් අපි ග්‍රහණයට අසු කරගෙන ඕම් මිය හැනවා. මේ මිය යන්නේ කැමැත්ත නෙමෙයි. අපි තමක තිබෙන සටනට තිබෙන බිය නිසා අපි ඒ ඉටු කරලා තියෙනවා. ඒ කියන්නේ අපි ශක්තිමත්. ඒ සැලැස්ම කොටස් තුනකට අපි බෙදලා තියෙනවා. එකක් කෙටි කාලීන යුද හමුදාව කළ යුත්තේ කුමක්ද? මධ්‍ය කාලීන කළ යුත්තේ කුමක්ද? දීර්ඝ කාලීන කළ යුත්තේ කුමක්ද? මේ සෑම අවස්ථා තුනේදීම ප්‍රථමයෙන් මෙන්නේ බුද්ධි අංශ පිළිබඳව. අවස්ථා තුනේදීම එක දෙවනුව යුද හමුදාපති හැටියට මම මේ දිවයින කොටස් තුනකට බෙදලා තියෙනවා. එකක් නැගෙනහිර පළාත, දෙවෙනි එක මස්නාහිර පළාත සහ පුත්තලම් දිස්ත්‍රික්කය. ඒ සඳහ තමයි අපි OOC කියන ඒකපද මෙහෙයුම් මධ්‍යස්ථානයක් ආරම්භ කළේ. තුන ලංකාව දිවයින අනිත් කොටස්. මම එහෙම කියන්නේ මේ මේ ප්‍රදේශවලට අවශ්‍ය වෙලා තියෙන්නේ වෙනත් වෙන වෙන ආකාරයේ ක්‍රියාන්විත. ඒ සඳහන් අපි සූදානම්. එකම ක්‍රියාන්විතේ නෙමෙයි මෙතනට අවශ්‍ය. අද යාපනයේ තියෙන වෙනත් තත්ත්වයක්, කෙලොච්චි තියෙන වෙනත් තත්ත්වයක්, නැගෙනහිර පළාතේ ත්‍රිකුණාමලයේ තියෙන වෙනත් තත්ත්වයක්, වවුනියාවේ තියෙන වෙනත් තත්ත්වයක්, නමුත් පුත්තලම තියෙන වෙනත් තත්ත්වයක්, විල්පත්තියේ තියෙන වෙනම එහාට ගිය තත්ත්වයක්. ඒ වගේ දැමීමට උත්තර දෙන්න පුළුවන් ආකාරය තමයි අද හමුදාව මා යොදවා තිබෙන්නේ. ඒ සඳහා ඒ විශ්වාසය අපි ළඟ තිබෙනවා. අපි සූදානම් ඒ කෙටි කාලීනව කළ යුතු කාර්යය ඉතාමත් වේගෙන් සිදු කරන්නට. ඒක ජනතාව බලාගෙන ඉන අභිලාෂයන් ඉටු කරන්නට. නමුත් අනිත් ජනතාවගේ ආරක්ෂාව පිළිබඳ තියෙන අභිලාෂයන් ඉටු කරන්නට නම් මීට වඩා ජාතික සලකමක් අවශ්‍ය වෙනවා. ඒ සඳහා මේ රටේ සිටින සෑම දේශපාලන වේවා, ආගමික වේවා, තනි පුද්ගලයින්ට පවා ඔවුන්ගේ දැනුම, පළපුරුද්ද, කැපවීම මේ අවස්ථාව ඉදිරිපත් කරන්නට සිදු වෙනවා. නැත්තම් මේ ප්‍රශ්නෙන් අපිට ජාතිය කරට ගොඩ යන්නට බැරි වෙනවා. ඒ වගේම තමයි යුද්ධය පටන් ගත්තේ තව 30කට ඉස්සෙල්ලා. මම දරම්ස 83 දෙවනු තියෙනවරේක්. යුද අවසන්නකොට මම ජ්‍යෙෂ්ඨ බ්‍රිගේඩියර්වරේක්. ඒ කියන්නේ ඒ කාලෙම අපි තරුණ කාලෙම එකට ගෙවලා තිබෙනවා. ඒ කියන්නේ දැනුත් තාමත් ශක්තිමත් ඒම දායකත්වය මේ සැරේට ඉවර කරන්න දෙන්නේ. සෙන්පත්තුමනි, ඔබතුමා කියන්නේ දැන් අපි බය නැතුව පාරේ දයින කටයුතු පටන් ගත්තර කමක් නැහැ කියලාද? මම මීට පෙරත් මාධ්‍යෙන් කිව්වා. මම පැහැදිලිවම කියන්නේ අපි ජනතාව කැටියට මම කනගාටු වෙනවා ඇයි මේ පසුබෑමට පත් වෙන්නේ. හමුදා ගන්නේ මම කියන්නේ ජනතාව කැටියට. ජනතාව බීතියට පත් වෙලා තිබෙන්නේ. පත් වෙලා තිබෙන්නේ ඔවුන්ට තොරතුරු නැති කමට. වැරදි තොරතුරු සංසරණ වීම පිළිබඳව. ඔවුන්ට ඔබ කිව්වා වගේ විශ්වාසය නැති පිළිබඳව. අද මේ කතා කරන්නේ මා විශ්වාසයෙන්. ඒ විශ්වාසය ඔබගේ හමුදාව කෙරෙහි. ඔබගේ හමුදාවේ දෙන වචනේ පිළිබඳව. තියාගන්නට. තබා ගන්න. ඒ මගින් අනිවාර්යයෙන්ම පැහැදිලිමත් පැහැදිලි සිදු වෙනවා. හැබැයි ඔබ කියන ඔය මහා දැවැන්ත සැලැස්ම අපව බයටපත් කරනවා. ඒ කියන්නේ මේ පුංචි කොළු රෑනක් කරපු නැත්තම් නොහික්මුණු කණ්ඩායමක් විසින් කරපු සිද්ධියකට වඩා යහගිය දැවැන්ත වැඩපිළිවෙලක් මේ පිටපස්සේ තියෙනවා කියලා ඔබලා තේරුම් ගත්ත නිසාද? එහෙම නැත්තම් මේ මෙහි තිබෙන ස්වરૂපයේ ඊට වඩා වෙනස් සරලව මම අදහස් කළේ එතන ඔවුන්ගේ සැලැස්ම ගැන නෙමෙයි, රටක් හැටියට අපි ළඟ තිබී සැලැස්ම ගැනයි. මේ නැවත සිදුවෙන මොකද අන්තර්ජාතික තත්ත්වයක් දක්වා මේ ගමන් කරලා තිබෙනවා නම් මේ රටේ වෙනත් ජාතීන් විදේශීන් මේ රටේ ජීවත් වෙනවා. මේ වෙනකොට ISI සංවිධානයේ බැලුවොත් ඒ වැඩියෙන්ම සටන්කාමීන් ඉදිරිය තියෙන මාලදිවයිනේ මේ ප්‍රදේශ දෙවනුව. ඔවුන් මේ රටේ ජීවත් වෙනවා. එහෙනම් අපි ඒ සඳහා සූදානම් විය යුතුයි. ඒ සඳහා අපිට කළ යුත්තක් තිබෙනවා. ඒ කළ යුත්තේ යුදහමදාව නෙමෙයි, විදේශ මාත්‍යංශය. ඒ කළ යුත්තේ ආගමන සහ විගමන දෙපාර්තමේන්තුව. ඒ කළ යුත්තේ මහ බැංකුව. මේ මුදල් කොහෙන්ද එන්නේ, මුදල් කොහෙද යන්නේ? එහෙම කළ යුත්තේ මුස්ලිම් සහ ඉස්ලාමීය, බෞද්ධ, ක්‍රිස්තියානි අමාත්‍යංශවලි. නැත්නම් අධ්‍යාපන අමාත්‍යංශය. ඒ මද්රාසා පිළිබඳ ප්‍රශ්නයක් නම් ඒ ගැතුත්තේ අමාත්‍යංශයක් හැටියට මේ අධ්‍යාපන අමාත්‍යංශය මිසක් ශ්‍රී ලංකා යුද හමුදාව නෙමෙයි. නමුත් අපි සැලසුම් සකස් කරලා උංග දැනුවත් කරනවා, කැබිනට් දැනුවත් කරනවා මේ දැන් කළ යුත්තේ මෙයයි කියලා. ප්‍රවස්තාව ලැබිලා තිනවා මේ නායකත්වයේ. සේනාධි නායක හැටියට ගරු ජනාධිපතිතුමන් මෙහිදී නායකත්වය ගන්න ජනාධිපතිතුමා පසුගියදා පවසා තිබුණ රටට මම මේ ත්‍රස්තවාදයේ මර්ධනය කරන්න පෙරමුණ ගන්නවා, මම බය නැහැ, මම ඉදිරියට යනවා කියලා. දැන් එතුමා සේනාධි නායකයා රටේ ත්‍රිවිධ හමුදාවේ ප්‍රධානියා. දැන් කොහොමද රජයේ වැඩපිළිවෙල හමුදාපතිතුමනි රටේ ජනතාව මේ බලාගෙන ඉන්නවා? ඔවුන්ට ඕනේ විශ්වසනීයත්වය. බය නැතුව තමන්ගේ දයන කටයුතු පටන් ගන්න. සංචාරකයන්ට ඕනේ ඔවුන්ගේ විශ්වසනීයත්වය නැවත රටට එන්න. සියලු ආර්ථික විනාශ වෙලා තියෙන්නේ. ඒ නිසා දැන් අපිට අඬ අඬා ඉන්න බෑ.
නැගිටි ඉදිරියට යන්න ඕනේ. පසුගිය කාල සීමාව තුළදී මත්ද්‍රව්‍ය පිළිබඳව අපි බැලුවොත් ඒක විශාල තර්ජනයක් මේ රටට. තරුණ පනස්පුරණ වනසම විශාලනය විශාල තර්ජනයක්. ඒ අවස්ථාවේදී ජනපතිතුමා නායකත්වය කරගෙන තිනවා. අපිට ශක්තිමත් වෙලා තියෙනවා. එම පොලිසියම තමයි ඒක කළේ. එම විශේෂ කාර්ය බලකායම තමයි එහෙම කළේ. එනත්ව වෙනින් කවුරුත් ආවේ නැහැ. අද විදහාමුදා වුණත් එම අයවලුම තමයි මේක කරන්නේ. එහෙම නැත්නම් විදේශ හමුදාවක් මෙතන නැහැ. අවශ්‍ය නායකත්වය. ඒ නායකත්වය ඔහු දෙනවා. ඒ නායකත්වය දෙන්නේ කොහොමද? නීතිමය තත්ත්වයක් උඩ. අද විදහාමුදාට නීතිමය බලතල දීලා තියෙනවා. අදිසි නීති අනුව කළ යුත්තේ කොමක්ද කියලා. ඒ පිළිබඳව මම පොලිසියත් එක්ක සාකච්ඡා කළා. ප්‍රතිදස්තවාදී කණ්ඩායම සමඟ සාකච්ඡා කළා. එහෙම නැත්නම් තස්වාදී මර්ධන එකගේ කල්පනා කටයුතු කළා. අපි ඒක කරගෙන යනවා. එම නිසා තමයි මේ කෙටි කාලය තුළදී අපිට 85%කට වැඩි ප්‍රමාණයක් අත්අඩංගුවට ගන්න පුළුවන් වුණේ. එතන ඉන්නවා 8 දිනක් මරාගෙන මරණ අය. 6 දිනක් පිරිමි, 2 දිනක් ගැහැණු. අනිත් අය එම සංවිධානයේ වැඩ කරපු අය. දිවුරුන් දීපු අය මම මැරෙන්න ලෑස්තියි කියලා. ඔවුන් අපි ළඟ අත්අඩංගුවේ ඉන්නවා. ඔවුන් ඔබලා ඔය දකින්නේ නැහැ. තාමත් ඒක කියවි තනක් නෙමෙයි. නමුත් අද මේ ප්‍රශ්නේ වලදී මම කියන්නේ ඒ විශ්වාසය තිබෙනවා. ඔවුන්ගෙන් ගන්න තොරතුරු අනුව තහවුරුතරතුරු අනුව අපිට තවදුරටත් මේ ක්‍රියාන්විතය කරලා තවදුරටත් සාමයේ මේ රට ගේන්න පුළුවන්. ඇත්තටම හමුදාපත්තුමනේ සිද්ධිය සිදුවීමෙන් පස්සේ සෑම සියලු දෙනාම කටයුතු කරපු ආකාරය ප්‍රශංසනීයයි. එය මා හිතන්නේ කාදිනතුමා එක් මහා සංඝරත්නය අනිකුත් සිවිල් සංවිධාන ත්‍රිවිධ හමුදාව පොලිසිය STF විශේෂ කාර්ය බලකාය හැමෝම ඊට සහාය ලබා දීලා මේ රට බේරා ගැනීම සඳහා ආවා. ඇත්තටම එක සිවිල් පුරවැසියෙකුට සිද්ධියෙන් පස්සේ වෙන කලකෝලාහලයක් වෙලා විපතක් වෙන්න ඉඩ දුන්නේ නැහැ. ඔබලා මීගමිය සිද්ධියේදී පැය භාගයක් ඇතුළත රාත්‍රියේ සම්පූර්ණයෙන්ම මර්ධනය කරා. අපි අහන්න කැමති දැන් හෙට දිනේ අනිද්දා දිනේ මොකක්ද වෙන්නේ කියලා අහන නිසා අපි දැන් මේ කටයුත්තේදී රටේ පුරවැසියෝ කොහොමද හිතන්න ඕනේ? ඔවුන්ට ප්‍රශ්න කිහිපයක් තියෙනවා හමුදාපත්තුමනි. අපේ දරුවෝ ස්කෝලේට යවන්නේ කොහොමද? හැමදාම රෑට ටීවී එකේ කඩු ටිකක් කව් වෙනවා, කිනිස් ටිකක් කව් වෙනවා, කවුරුරි අත්අඩංගුවට ගන්නවා, පත්‍රේ දානවා, Facebook එකේ එවල යනවා. රාජ්‍ය ආයතන අතර අන්තර් දෙපාර්තමේන්තු ලියකියවිලි ටක් ගාලා Facebook හොමාරු වෙනවා, ලොරියක් එනවා, තැඹිලි කරත්තයක් එනවා, එහෙම නැත්නම් ඔන්න දැන් වෑන් එකක් නවත්තලා තියෙනවා, ඇත්තද බොරුද කියලා. තවත් අය කියනවා ජලයට වතුර වසවිස දානවා කියලා. දැන් මෙය හමුදා යාන්ත්‍රණයට ඉතාම අසීරුයි පාලනය කරන්න. Beyond your control. අතන මේ තත්ත්වය කොහොමද අපි ජනතාව පැත්තෙන් හිතන්නට ඕනේ? මම ප්‍රථමයෙන්ම උත්තරයක් දෙන්නට ඕනේ මේ පාසල් පිළිබඳව. මම කනගාටුවේ මේක කියන්නේ මේ දෙමව්පියන් පාසල් වලට තමගේ දරුවා නොයවා ඔව් උපකාර පන්ති වලට යවනවා. අද මම විශ්වාසයෙන් තහවුරු කරලා කියන්නේ අද දවස තුලදී ලංකාවේ උපකාර පන්ති වලට පැමිණි ශිෂ්‍ය සංඛ්‍යාව සමස්තයෙන්ම 100%යි 95%යි 80%යි. සමහර කැවිල් නැති වෙන හේතුන් මත. ඇයි මේ දෙමව්පියන් තමුන්ගේ දරුවා පාසලට යවන්නේ නැත්තේ? මෙතන ගැටලුවක් තියෙනවා. මෙතන ඇත්තම තියෙන ආරක්ෂා ප්‍රශ්නයක්ද වෙනත් ප්‍රශ්නයක්ද කියලා. ඒ වගේම මේ වගේ අවස්ථාවලදී බොරදියේ මාළු නෙමෙයි බොරදියේ නැව් බාන අය ඉන්නවා. මේලා මම දකින්නේ බොරදියේ නැව් බාන කණ්ඩායම ඉන්නවා. ප්‍රබුතුමා කියපු මේ ප්‍රශ්නේදී මේක තිබුණට වඩා වැඩි කරගත්ත කණ්ඩායමක් මේකේ ඉන්නවා. ඔබතුමා කිව්වා තැඹිලි කරත්තයක් ගැන කතා කරලා වාහනයක් ගැන කතා කරනවා. ඔව්. ඒ මිස් ඉන්ෆර්මේෂන් කියන එක තමයි මෙතන වෙලා තියෙන්නේ. මම දකින්න එතන නැති වෙච්ච ඒ වගකීම යුත්තන්ගේ සහ බලාපොරොත්තු නැතිවීම තමයි ජනතාවට උනේ. අද දැන් දවස් 20ක් යනකොට ඒ බලාපොරොත්තු නැවත ඇති වෙලා තියෙනවා. අද යුදමුදාව නැවත ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ඒක දැනුවත් කරන්න. අද අපි මේ කරන්නේ ඒකයි. ඔබ පිළිගත්තේ කවුරු කියන දේද? ඔබ Facebook එකේ දකින දේද? රටේ ආරක්ෂා පිළිබඳව අයිතියක් තිබෙන කතා කිරීමට හැකියාවක් තියෙන ශක්තිවන්ත පුද්ගලයා කතා කරන දේද? මම විතරක් නෙමෙයි යුදමුදාපතියට ගුවන් හමුදාපති, නාවික හමුදාපති, පොලිස් පතිතුමා, අනිත් එම අයවලුන්. සමහර අවස්ථාවලදී මම දකිනවා මගේ රාජ්‍ය කටයුතු වෙන කෙනෙක් කරන්න උත්සාහ කරනවාද කියලා. ඒක වෙලා තියෙනවා. මම එයාගෙනුත් ඉල්ලා සිටින්නේ කරුණා කළා යුද හමුදාව සහ අනිත් හමුදාවන්ට කළ යුතු කාර්ය කරන්න ඉඩ දෙන්න. නැතුව ඔවුන් කළ යුත්තේ ඔවුන්ගේ රාජකාරිය. පාසල් අරින දවස, පාර වහින දවස තීරණය කළ යුත්තේ වෙන කෙනෙක්. මම නෙමෙයි. නැවත ඒ සඳහා ආරක්ෂා සැපයීම මගේ කාර්යයක්. මම ඒක කරලා තිබෙනවා. මෙදින කීපෙම ලබා දී තිනවා. කොළඹ සමහර පාසල් වල ළමයි පැමිණෙනවා, අනිත් පාසල් වල නැහැ. මට හිතා ගන්න බැරි අවස්ථාවල් තමයි ලංකාවේ අහලත් නැති ගම්වල පාසල් වහලා තිනවා. තත්ත්වවාදී අයගම හොයාගෙන යන්නත් බැරි කාලයක්. තත්ත්වවාදී දන්නේ නැහැ ගම කොහෙද තියෙන්නේ කියලා. ඒ පල්ලිය කොහෙද කියලාවත් අල්ලත් නැහැ. ඔබ කියන්නේ මේක පිටිපස්සේ දේශපාලන ක්‍රියාවලියක් ක්‍රියාත්මක. අනිසි හස්තයක් සමහර මේ ක්‍රියාත්මක වෙනවා. ඒක ඔබ කිව්වේ නැව් බානවා කියලා. මොරදුවේ මාළු නෙමෙයි නැව් බාන කණ්ඩායමකුත්
ඔබ ඔබ පරසංගම් රටේ ජනතාව ඉතාම අවදියෙන් මේ වැඩසටහන බලන්නේ. ඒ නිසා අපි හිතනවා කවුරු කිව්වත් ඔබේ මොලයක් තියෙනවනේ කල්පනා කරලා බලන්න. මුස්ලිම් ප්‍රජාව ඉතාම බයටපත් වෙලා තිබෙනවා. සිංහල වේවා දමිළ වේවා අපිට මතක 83 කළු ජූලියෙත් සිද්ධ වෙලාවේ දෙමළ ජනතාව කොයිතරම් අසරණ වුණාද කියලා. දැන් මේ වෙලාවේ මුස්ලිම් ප්‍රජාවම යම් කලබලයකට පත් වෙලා තිබෙනවා. ඒ නිසාම මේ අදාළ සතුරු බලවේගවල උපක්‍රමිකයන්ට සමහර නතු වෙමින් ඉන්නවා. ඒ නිසා හමුදාපත්තුමනි මා හිතන්නේ ඕන අපේ ශ්‍රී ලාංකික ඔබලා මට මතකයි යුද්ධෙන් පසු ඔබෙහි ප්‍රධානය වශයෙන් හිටිය උතුරු නැගෙනහිර මේ නැවත පදිංචි කිරීම සහ මේ සහජීවනයේ පැතිරීම කොහොමද අපි නැවත මුස්ලිම් ප්‍රජාවත් මේ කාණ්ඩයටගෙන රට බෙදෙන බවක් පෙන්වන්නට තිබෙනවා. මේ බෙදන්නේ Facebook එකෙන් එමු නැත්නම් මාධ්‍යෙන්. හැබැයි වගකීතු මාධ්‍යයට අපි කියන්නේ කොහොමද මේ අය එකතු කරගන්නේ? මම කැමති ප්‍රථමයෙන්ම හමුදාපති හැටියට රට බෙදන්න ජාති බෙදන්න ඉස්සෙල්ලා මට හමුදා බෙදන්නට දෙන්න බෑ. මේ යුද හමුදාව තුළ 700ක් පමණ ඉන්න මුස්ලිම් ජාතිකයන් සහෝදර සෙබරුන් සරිල්දාරි ජෙනරාල්වරු ඉන්නවා මේ යුද හමුදාවේ අද සේවය කරන. මට ඔවුන් පිළිබඳව ඉතුරු ලක්ෂ ගණනට සැකයක් ඇති වෙන්නට බෑ. ඒ සඳහා මම කටයුතු කරනවා හමුදාව තුලත්. ඒ අනිත් අය දන්නේ නැහැ. එහෙමනම් මම ඒ විදිහට තමයි මෙරට අනිත් ජනතාවත් බලන්නේ. ඔවුන් අතර සහජීවනය අනිවාර්යයෙන්ම තිබෙන්නට ඕනේ. අවුරුදු දහස් ගණනක් අපි ජීවත් එක්ක ආකාරයට අපි ගමන් කරන්න ඕනේ. අපි යාපනයේදී ඒක දැක්කා. 83 මම දෙකළු තිනවරේ. මම 83 දැක්කා කලබල. මම දැක්කා ඒක මොකද වුනේ කියලා. ඒ වැරදි මම දැක්කා. ඒ වැරදි නැතිව තමයි මේ ගමන අපි යන්නේ. අද යාපනයේ දේශපාලන නායකයන් යුද හමුදාව නැවත වතාවක් ඉල්ලනවා. ඇයි මේ ඉල්ලන්නේ? ඔවුන්ට තියෙන ශක්තිය යුද හමුදාව. ඒ සහජීවනයේ තියෙන දන්න තේරෙන හදවත් තියෙන පුතුලෙන් ඉන්නේ යුද හමුදාව. අපිට චෝදනා තියෙනවා. ඒ අයවලුන්ගේ ඒ චෝදනා වලට අද මොකද වෙන්නේ? ඇයි මාව ඉල්ලන ඕන? යුද හමුදාව නැවත වතාවක් ඉල්ලන්නේ. ඒක විශාල මට ප්‍රවණතාවයක්. යුද හමුදාව හැටියට දිනාගත් ජයග්‍රහණයක් හැටියට මා දකින්නේ. ඒ ඉල්ලීම තුළ මට ඇතුළු ඒ හමුදාව තියෙන චෝදනා බොරු බව ඔප්පෙන බව මම සන්තෝෂයෙන් කිය යුතුයි. මම යවත්තෙන් ප්‍රයෝජන ගන්නව නෙමෙයි. නමුත් ඒක තමයි සත්‍ය. එම නිසා මම රටේ රටේ සියලු ජනතාවට කියන්නේ අපි එකට හින්න ඕන අවස්ථාවක් මේක. මේ අවස්ථාවේදී පෙරටත් වඩා මේක ඐඩියොලොජි පිළිබඳ ප්‍රශ්නක්. දෘෂ්ටිවාදය මතවාදී මතවාදය පිළිබඳ ප්‍රශ්නයක් මිසක් භූමික ප්‍රශ්නයක් නෙමෙයි. ජාතික ප්‍රශ්නයකුත් නෙමෙයි කතකින් බැලුවා. අවසානත විදිහට එක්තරා මුස්ලිම් කොට්ටාසයකට ඇතුළු වෙනුන් තමයි මේ කියන්නේ. ඒකේ අදහස මේ රටේ ඉන්න මිලියන ගණනක් වන මුස්ලිම් ජනතාව තත්ත්වවාදී නෙමෙයි. 83 එහෙම තිබෙන්නේ නැහැ. අපි තත්ත්වවාදී නැති කළා. අපි නැවතත් මේ දක්වා මම රටේ ජනතාවට ස්තුතිවන්ත වෙනවා. බුද්ධිමත්ව කටයුතු කරපේ කියන්නේ. විශේෂයෙන්ම කර්තව්‍ය ජනතාව මේ පල්ලි වලින් එළියට ඇවිල්ලා ප්‍රහාරයක් දීලා නැවත ජාතිවාදී කලබලයක් ඇති වෙච්ච එක. අලුත් ගමන සිදුවීමක් වුණා. බේරුවල සිදුවීමක් වුණා. පසුගිය වසර දිගේ සිදුවීමක් වුණා. ඉතාමත් කෙටි කාලයකට දමදා ඇවිල්ලා මේක ඉවත් කළ දේවල් තියෙනවා. නැවත ඒ වගේ තත්ත්වයක් මෙතන ඇති වුණේ නැහැ. දිගන තත්ත්වයක් මෙතන ඇති වුණේ නැහැ. ඒක වැදගත් සම්දිස්ථානයක් හැටියට මම දකිනවා. මොකක්ද රහස යුද හමුදාවේ එවැනි දේවල් ඒ ආකාරයට කළමනාකරණය කරන්නේ? යුද හමුදා තෙබලාගේ ශක්තිය විනයයි. මම යාපනයේ ආඥාපති ඉන්න අවස්ථාවේදී බැංකීමුන් මහත්මයා මගෙන් අහනවා what is your strength කියලා. මම තප්පර ගානක් උත්තරයක් දුන්නා discipline කියලා. මම දන්නවා ඔහු මගෙන් ඇහුවේ ඔබගේ බල සංඛ්‍යාව කීයද කියලා යාපන අර්ධ දීපේ. මා දුපු උත්තරේ නිසා ඌට ඉල්ලෙන ප්‍රශ්නේ අහන්න බැරි වුණා. සමත් එක්ක හිටපු දේශපාලඥයෙක් ඒලා ගහනවා පුදුම උත්තරයක් ඔබතුමා දුන්නේ කියලා. මට අදත් කියන්න තියෙන්නේ අපේ සුබලාගේ තීමිනි විනයයි. මේ දක්වා මේ කරපු ක්‍රියාවේ තවලදී යුද හමුදාවට ඇඟිලි දික් කියලා නැහැ. ඒක දාස හිටනක් දික්කේ නැහැ කියන එක නෙමෙයි. අපි උත්සාහ කරන්නේ මේ සෙබලාට තේරුම් කරලා දීලා ඔය වුණුම් කරලා තියෙන්නේ මේ සටන මිහිතු ආකාරය ගැන. මේ ජනතාවගේ අතර ප්‍රශ්නයක් නෙමෙයි, ජාතිය අතර ප්‍රශ්නයක් නෙමෙයි, මතවාදය පිළිබඳ පැටුමක්. මම ඉතාමත් වේගෙන් හමුදාව තුළ සෙබලුන්ට දැනුවත් කරනවා මේ ඉස්ලාම් ආගම් පිළිබඳව, වහබීසම් ඒ සම්බන්ධව මා දැනුවත් කිරීමට පිළිවෙල පටන් අරගෙන තියෙනවා. දැනගත යුතුයි මේ මොකද්ද අපි මේ කරන්නේ කියලා. නැතුව මේ හමුදාව කියලා අවියක් පත්තු නොකර මේ සටන දින ආකාරයට තමයි යුදමුදා මේවන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි අවිහිංසාවාදී සටනක්. අවිහිංසාවාදී සටනක්. හොඳයි. හමුදාපත්තුමනි අවසන් වශයෙන් මගේ මේ පළමු විරාමයේ ගන්න කලින් අහන ප්‍රශ්නය, දැන් රට ඔබ කියනවා නම් නැවත යථාතත්වයට පත්වී තිබෙනවා, බිය නැතුව දෛනික කටයුතු ආරම්භ කරන්න කියලා, අපට ලැබෙන ජාත්‍යන්තර මැදිහත්වීම් හෝ ජාත්‍යන්තර සහය කොහොමද? මොකද මේ එක එක වැරදි විදිහට මේ නිර්වචනය කරන සමහරකට ඇත්තක් තියෙන්නත් පුළුවන්. ඒ නිසායි මම ඔබෙන් අහන්නේ ලෝකෙ මේ වැඩසටහන් බලන් ඉන්නවා අපට ජාත්‍යන්තරයේ මේ සිදුවීමෙන් පස්සේ
යම් සාකච්ඡාවක් හෝ මැදිහත්වීමක් ආරක්ෂක අංශ වලින් තිබෙනවද? ආරක්ෂක අංශ විශේෂයෙන් කතා කරනවා නම් පැහැදිලිවම වෙන රටක හමුදාවක් මේ රටට පැමිණීමට කිසිම අවශ්‍යතාවයක් නැහැ. හොඳයි. මේ හමුදාවල් තුන සහ පොලිසිය තියෙන දක්ෂතාවයන් පළපුරුද්ද හොඳටම ප්‍රමාණවත් මේ සංවිධානය සමග කටයුතු කරන්න සහ ඉදිරියේදී කටයුතු කරන්න. නමුත් අපිට යම් යම් තාක්ෂණික දැනුම අවශ්‍යයි. සරල උදාහරණයක්. දැන් නැගෙනහිරදී මේ යන කණ්ඩායමේදී ඉතුරු වෙනවා ඒ ත්‍රස්තවාදී නායකයා සාරාන්ගේ බිරිඳ සහ ඔහුගේ එක් දරුවෙක්. තොරතුරු අනුව සාරාන් මේ හෝටලයකදී මිය යනවා. ඒ DNA පරීක්ෂණය කිරීම සඳහා ඒ පාසුකම ලංකාවේ තිබෙනවද නැද්ද? ඒ ඉක්මන් කළ හැකි ක්‍රමය මොකද්ද? ඒ සඳහා අවම වශයෙන් ඊතර සහයෝගයක් මට අවශ්‍යයි. ඔබ මාතම කතා කරද්දී මාධ්‍යවේදියෙක් හැටියට සාකච්ඡා කළා Facebook පිළිබඳව. සමාජ මාධ්‍ය පිළිබඳව. එහෙම නැත්නම් එකෙන් ඉදිරියට එන්නේ මොකද්ද? සයිබර් වෝෆෙයා කියන එකට. සයිබර් වෝෆෙයාකට මුහුණ දෙන්න අමුදාව ශක්තිමත්ද? මේ රට ශක්තිමත්ද? උත්තරේ ප්‍රශ්නාත ලකුණක්. එහෙමනම් අපි අසල්ලට රට හෝ ඒ පිළිබඳ විශේෂඥ දැනුමක් තියෙන අයුරු සමග එකතු විය යුතුයි. ඊටත් අමතරව මෙතන තිබෙන්නේ මූලධර්ම සහ මනස පිළිබඳ ගැටලුවක් නම් ඊළඟ වචනේ සමානව යන්නේ ඩී රැඩිකලයිසේෂන් කියන එකට. ඩී රැඩිකලයිසේෂන් එකට එන්න නම් ඊළඟ පළපුරුද්ද තියෙන අධ්‍යක්ෂකම් තියෙන රටවල් අපේ කලාපයේ තිබෙනවා. ඔවුන්ගේ සහයෝගයක් අපි ගත යුතු නැද්ද? උත්තරේ ගත යුතුයි. එහෙනම් අපි ඔවුන් සමග සාකච්ඡා කරලා තිනවා. ඔය කණ්ඩායම වලට මම ආරාධනා කරලා තිනවා පෞද්ගලිකව. මෙට ඇවිල්ලා යුද හමුදාව දැනුවත් කරන්න. අපේ කණ්ඩායම් පුහුණු කරන්න. අපේ ඉන්න මුස්ලිම් නිලධාරී සහෝදර නිලධාරී සහසෙවලුන් මේ සඳහා පාවිච්චි කරන්න. ඒ භාෂාව කතා කරන්න ඕනේ. ඒ ආගම කතා කරන්න ඕනේ. මට මම ඉගෙන ගත්ත බුද්ධාගමේ මේ කරන්න බැරි වෙයි. එවනම් මම මේ අයව දැනුවත් කරන්න ඕනේ. උගන්නන්න ඕනේ. එහෙනම් මට එහෙනම් ඒ කණ්ඩායම අවශ්‍යයි. එවැනි තාක්ෂණය සහ ඩිරඩිකලයිසේෂන් කියන ඒ ක්‍රියාපිළිවෙත පිළිබඳව මම බලාපොරොත්තු වෙන හමුදාපති හැටියටත් මේ රටට අත්‍යවශ්‍යම අංගයක් මේලා ඒ ගැන කටයුතු කරන්න. එහෙම නැතුව හමුදාවක් වෙමිට අවශ්‍යතාවයක් කිසිසේත්ම නැහැ. බොහොම ස්තුතියි. අපි පළමු විරාමය ලබා ගන්නවා. මගේ දෙවන විරාමයේදී පෙර මා සූදානම් බරපතල ප්‍රශ්න කන්දක් හමුදාපතිතුමා ඉදිරියේ තියන්න. ඔබට අහන්න ඕන දේ අපි බලමු හමුදාපතිතුමා සමග මේ සාකච්ඡාව. නන්දි සිටිනවා සමග. අශ්වයා පැන ගිය පස්සේ ස්ථාලේ වහලා දාලා වැඩක් නැහැ. පෙරහැර ගියන් පස්සේ පෙරහැර බලන්න දෙයක් නැහැ. ඒ නිසා රටේ ජනතාව තැන් තැන්වල පාර්ලිමේන්තුවේ පිටත සමාජ අවකාශයේ මාධ්‍යවල ඉතාම විවේචනාත්මකව මේ කාරණාව කතා කරනවා. අපි අහලා තියෙනවා 9/11 එසේ නැත්නම් ඇමරිකානු ප්‍රහාර සිද්ධ වෙච්ච වෙලාවේ ඇමරිකාව සමස්තක ජාතිකයකට කටයුතු කරපු ආකාරය. හමුදාපතිතුමනි, ඔබතුමා මේ සිද්ධිය සිදුවෙලා දින කිහිපයකින් පස්සේ මාධ්‍යයට කිව්වා මේ සිද්ධිය සම්බන්ධයෙන් අපිට නීති නැහැ හමුදාවට ක්‍රියාත්මක වෙන්න කියලා. මොකක්ද ඒ කතාවේ තේරුම? ඒ සාමකාමී වාතාවරණය තුළ මේ සිද්ධිය වෙනකන් යුද්ධ හමුදාවට හදිසි නීතියක් හෝ නීතිමය බලතලයක් නැහැ භූමියේ රාජකාරියක් කරන්නට බුද්ධිංශ වලට හැර. බුද්ධිංශ වුණත් ඔවුන් කරන පසුබිපරුම් එහෙම නැත්නම් සර්බේලන්ස් මොනිටරින් කියන දේවල් කරන්නට අපිට අපහසුතාවක් බොහොමයක් තිබෙනවා. එතකොට මේ සිද්ධිය වෙන්නේ 21 වෙනිදා උදෑසන. යුද හමුදාපති හැටියට මම මගේ අනිත් නිලධාරීන්ගේ ශක්තිය තුළ යුද හමුදාව ඉඳුරාම නීතියෙන් තොරව බලතලයක් නොමැතිව යෙදෙව්වා. නීතිය ලැබෙන්නේ 22 වෙනිදා සහ 24 වෙනිදා. පළවෙනි සාකච්ඡාව ඒ පිළිබඳව තියෙන්නේ 22 වෙනිදා අපේ ආරක්ෂක කවුන්සිලයේදී. 24 වෙනිදා එනකොට තමයි අපිට එම නීතිමය බලතල ලිඛිතව ලැබෙන්නේ. නමුත් 24 වෙනිදා එනකොට අපි වෙන සිද්ධියක් ඇති නොවන ආකාරයට විශේෂයෙන්ම ජාතිවාදී කෝලාල ඇති නොවන හැටියට හමුදා යොදවලා මේ රටේ තියෙන වෙන්නට ගිය දෙයක් වැලක් වූවා කියන ශක්තිය මගේ ළඟ තිබෙනවා. එමය මම කිව්වේ එතනදී නීතියක් නැහැ කියන එක. දැන් නීතිය තිබෙන නිසා අපිට පරීක්ෂා කරන්න පුළුවන්, අත්අඩංගුවට ගන්න පුළුවන්. අත්අඩංගුවට ගත්තට පස්සේ අපි ශ්‍රී ලංකා පොලිසියට ඔවුන් බාර දිය යුතුයි පැවිදි අතර පස්සේ. මම නවතවතාවක් රජයෙන් ඉල්ලා තිබෙනවා ඒ 24 පැහැත් දක්වා වැඩි 72 දක්වා වැඩි කරන්නට කියලා. තවමත් ප්‍රමාද නැහැ. ඒක අදහස ඔක්කොම නැවතුන 24/72 අතර නැවතුලා කියන එක නෙමෙයි. නමුත් අපිට තවත් පහසු වෙනවා මේ පරීක්ෂණ කටයුතු වලට 72ක් තිබ්බනම්. නමුත් ශ්‍රී ලංකා පොලිසියත් විශේෂයෙන්ම පොලිසියේ ත්‍රස්ත විමර්ශන ඒකකයත් සමග ඉතාමත් සහයෝගයෙන් මේ අවස්ථාවේදී ශ්‍රී ලංකා යුද හමුදාව කටයුතු කරනවා. මම කිව්ව එක තැනකදී 85% ප්‍රමාණයක් අපි අත්අඩංගුවට ගන්නවා. ඒ අත්අඩංගුවට ගායගත්
නීති මේ කටයුතු කරන්නේ තත්ත්ව විමර්ශන ඒකකය. මා ඉදිරියේදී මා දකින්නේ නැහැ අවුරුදු දෙකකට තුනකට පස්සේ අපේ සබලුන් නැවත නඩු අපව වලට යෙදෙයි කියලා මේ ක්‍රියාදාමය තුළ. අපේ නීතිංශ යුදමුදාවේ අපි ඒජිස් ඩිපාර්ට්මන්ට් එක සමග පැහැදිලි සාකච්ඡාවක් නීතිපති දෙපාර්තමේන්තුව සමග පැහැදිලි සාකච්ඡාවක් වටේකට සම්බන්ධ වෙලා තිනවා. තවත් මේ පිළිබඳ ප්‍රායෝගික ගැටලු ගැන සාකච්ඡා කරලා ඒ අවශ්‍ය නීති වෙනස් කරලා අපිට ඒ අවස්ථාව ලබා දෙන්න කියලා. මීට පෙර එම අවස්ථාවක් තිබ්බේ නැහැ. අද මම දකින මේ කට්ටිය මේ සෑම දිනෙකම එකතු වෙලා තියෙනවා. අපිට මේ අවස්ථාවේ සෑම දෙයක්ම නැවත හදා ගන්න, සකස් කර ගන්න, අඩුපාඩු හඳුනා ගන්න අවස්ථාවක් ලැබිලා තිබෙනවා. එක්සත් ජාතික සංවිධානයේ මානව හිමිකම් ප්‍රඥප්ති ගැන කතා කරන කණ්ඩායම් කතා කරන දෙයක් තමයි මේ හදිසි නීතිය කියන දෙය රටක තිබිය යුතු නැහැයි කියලා. ඔබට බාධක වුණත් හදිසි නීතිය. ඉතින් හමුදාපතිවරයා වශයෙන් මේ මොහොතේ මොකක්ද කියන්නේ අප වගේ රටවල ආරක්ෂාව සම්බන්ධයෙන්? යුදමුදා මේලාවේ ක්‍රියානතර ඉදලා තියෙන්නේ IHN HR කියන ඉන්ටර්නැෂනල් හියුමනිටේරියන් ලෝ ඇන්ඩ් හියුමන් රයිට්ස් කියන ප්‍රඥප්ති තුල සහ ඒ තියෙන අඩංගු වගන්ති තුල රාජකාරිම සඳහා. එම නිසා තමයි මේ දක්වා ප්‍රශ්නයක් නැත්තේ. අපි මීට වඩා බෙට කාලා තිබෙනවා යුද්ධ කාලෙදී. ඒ නිසා අපිට කලබලයක් විය යුතු නැහැ පිළිබඳව. නමුත් මානව හිමිකම් කණ්ඩායම් ඔවුන් කරන ඉල්ලීම් කෙසේ වෙතත් මේ භූමියේ තියෙන තත්ත්වයන් පාලනය කර යුතුයි ප්‍රථමයෙන්. ඒ සඳහා අපි අවස්ථාව ලබාගෙන තියෙනවා. දැන් දින 20ක් තුළදී අපි ඒක ඉටු කරලා තියෙනවා. සමහර විට මේ අදිසි නීතිය මාසෙකට පස්සේ අයින් කරන්න පුළුවන්. ඒක ගැටලුවක් නෙමෙයි. නමුත් ඒ මාසය තුළදී අපි කළ යුතු දේ කරන එකයි වැදගත්කම. ඒ කරන අවස්ථාවේදී අපි මානවිකම් පැත්තක තියලා කරනවා නෙමෙයි. අපි ඒ රාමුව තුළ තමයි මේ කටයුතු කරන්නේ. මේ දක්වා කිසිම මුස්ලිම් ජාතිකයෙක්වත් වෙන අන්‍යාගමිකෙක්වත් යුද්ධමුටාවට ඇඟිල්ලක් දික් කරන්නේ නැත්තේ මම හිතන්නේ අපේ සෙබළුන් ඔවුන්ගේ දක්ෂතාවයන් හඳුනාගෙන අපි කියන ජාත්‍යන්තර ප්‍රතිපත්ති රාමුව තුළ තමයි අපි මේ රාජකාරිය ඉටු කරන්නේ. ඒ සාමාන්‍යයෙන් එම ආයතන සමහර විට ඔවුන්ගේ පැවැත්ම සඳහා එම හඳුනාමන් ඉදිරිපත් කළ යුතුයි. නමුත් අපි ඒ පිළිබඳව අකමැත්තෙන් බලනවා නෙමෙයි. ඔවුන්ට සාධාරණ අවශ්‍යතාවයක් තිබෙනවා. ඒ අපට මතක් කිරීමක් කරන්නේ. ඒ සෑම අවස්ථාවකදී මේ මතකය තබාගෙන අපි යුද්ධමුදාවල් හමුදාල් භූමියේ මේ විය යුතුයි. හොඳයි. DMI මිලිටරි ඉන්ටෙලිජන්ස් මේ සිද්ධිය වෙනකන් කොහෙද හිටියේ, මොනවද කළේ? ඇයි ඔබලට හමුදා බුද්ධ්‍යංශවල මේ මග හැරුණේ? හමුදා බුද්ධ්‍යංශ වල තිබෙන රාජකාරියෙන් විශාල කොටසක් අපි යොදවන්නේ LTT තත්ත්වවාදී නැවත මේ රටේ ඇති වෙයිද නැද්ද කියන එක ගැන සොයා බලන්නට. අත් වශයෙන්ම ඒක තමයි තත්ත්වය. නමුත් මෙම කණ්ඩායම් පිළිබඳව අන්තවාදී මුස්ලිම් කණ්ඩායම් පිළිබඳවත් ඔවුන් අපි විශේෂ ක්‍රියාන්විතයක් සිදු කරා මේ පිළිබඳ මේ විශ්ලේෂණය කරන්නට. ඒක කරමින් තමයි ඉන්නේ. එම නිසා තමයි දැන් පුළුවන් වෙලා තියෙන්නේ මේ අත්අඩංගුවට ගැනීම කරන්න. එම නැතුව 21 වෙනිදා උදේට මේ නම් ලැබිත්ව අපිට හම්බුනේ නැහැ. නමුත් ඔබතුමා ආරක්ෂක මණ්ඩලය නියෝජනය කරනවා. දැන් මේ කටයුත්ත සිද්ධ වෙලා තිබෙන්නේ පොලිස්පති ගෙදර යවලා, ආරක්ෂක ලේකම් ගෙදර යවලා, කටයුත්ත සම්පූර්ණයෙන්ම යුදහමුදාව ඇතුළු ආරක්ෂංශ බාරගෙන තම හොඳින් කරනවා. නමුත් මේ ප්‍රශ්නය හරියට අලුයට ගින්දර වගේ. ඉතින් මේ ගැටලුව දැනගන්න මේ රටේ බුද්ධිමත් සමාජය බලාගෙන ඉන්නවා. DMI කියන්නේ ඔබ දන්නවා ත්‍රිවිධ හමුදා විශාල බුද්ධි සේවාවක් තිබෙනවා. LTT ත්‍රස්තවාදීන් පමණක් නොවේ, ශ්‍රී ලංකාවට කාක්කේ කුඩින් ගියත් ඊශ්‍රායල් බුද්ධ්‍යංශ සේවා හා සමානවම අපි දැනගත යුතුයි. දැන් කියන්නේ එය කිව්වා ඇක්ෂන් එකක් ගත්තේ නැහැ, කළා කවුරුත් බැලුවේ නැහැ. දැන් මේ වෙන උත්තර, මේ වෙන සිල්ලර උත්තර මේ දියුණු සමාජ දුන්න කවුරු පිළිගන්නවද? කොතනද වැරදුනේ අපට? මා ඔබ කියන දේ මා පිළිගන්නවා. එවැනි සිල්ලර උත්තර දීම සඳහා හමුදාපති කෙනෙක් අවශ්‍ය නැහැ. ඒක තමයි සත්‍ය. කොහොම නමුත් කාලානුරූපීව සිදුුණේ ඇයි? බලතල නැති වුණාම, අත්තරගුණ ගන්න බලතල නැති වුණාම බුද්ධ්‍යංශ එකමුතුව වැඩ නොකිරීම තමයි මෙතන පසුබාමට ලක් වෙලා තියෙන්නේ. මම සාසන සිදුවීම් කීපයක් මම උදාහරණ වශයෙන් ගන්නට ඕනේ. බවුන්තිම් වලදී පොලිස් නිලධාරින් දෙදෙනෙක් මිය යනවා. යාත්‍රාවේදී අපි කම්කරු කෙනෙක් අත්අඩංගුවට ගන්නවා. මම මේ කියන්නේ හමුදා වල් කියන එකේදී. ඊළඟට වනාත විල්ලුවේදී සිදුවීමක් සිදු වෙනවා. අපි තත්ත්වවාදීන්ටයි උපකරණ හොයා ගන්නවා. ඒ පරීක්ෂණ ඉටු කරනවා. ඒ පරීක්ෂණ ඉටු කරන්නේ කවුද? බුද්ධි අධ්‍යක්ෂක නෙමෙයි. ඒ කරන්නේ ඊට අදාළ වූ නීතියා සාමය රකින කණ්ඩායම් වල බුද්ධි අංශ. ඔවුන් සහ අපේ කණ්ඩායම් අතර ඒ සහසංයෝගය තිබුණාද කියන එක ගැටලුවක්. ඒක හමුදාපති හැටියට මට කියන්නට වෙන්නේ ඒක තිබ්බේ නැහැ කියන එකයි. අද ඒක තමයි ප්‍රශ්නේ දා.
අද ඒ ප්‍රශ්නේ විසඳලා තියෙනවා. අද අපි පොලිසිය තත්ත්ව විමර්ශන ඒකක සමග ඉතාමත් සහයෝගයෙන් කටයුතු කරනවා. අද මට පුළුවන් වෙලා තියෙනවා පොලිසියෙන් අත්අඩංගුවට ගත්ත සාරාන්ගේ බිරිඳව ප්‍රශ්න කරන්නට. මට අද පුළුවන් වෙලා තියෙනවා වනාතුවිල්ලේදී අත්අඩංගුවට ගත්ත ඒ තත්ත්වවාදියා ප්‍රශ්න කරන්නට. මට පුළුවන් වෙලා තියෙනවා ගම්පොල්දී අත්අඩංගුවට ගත්ත මාවනල්ලේ සිද්ධියට සම්බන්ධ ඒ තත්ත්වවාදීන්ව ප්‍රශ්න කරන්නට. මට යුදමුදාවට තිබුණාද? මේ සිද්ධිය වෙනකන් තිබ්බේ නැහැ. දැන් එකතු වෙලා තියෙනවා. ඒක හොඳ ප්‍රවණතාවයක්. ඒ වගේම අපිට ආරක්ෂක ලේකම් කෙනෙක් පත් කරලා තිබෙනවා. ඊට යුදමුදාපති කෙනෙක්. එතුමා ඒද බීද කියන එක නෙමෙයි අවශ්‍යතාවය. ඔහුගේ පළපුරුද්ද හිටපු අධ්‍යක්ෂක බුද්ධි යුදමුදාව. ජාතික උද්‍යංශ සේවය කරලා තියෙනවා. එහෙනම් මම මේ කරන රාජකාරියට මට ශක්තියක් වෙලා තියෙනවා. මම මේ ශක්තියෙන් වැඩක් ගන්න එකයි දැන් අවශ්‍යතාවය. ඒක තමයි මම මේ කරන්නේ. ඔබ කියු කාරණේ ඉතාම පැහැදිලි. රටේ ජනතාව ඒ බලාගෙන ඉන්නවා. හැබැයි හමුදාපතිතුමනි වනාතවිල්ලෝ සිදුවීම, වවුනතිව් සිදුවීම, ඒකම අර මාවනැල්ලේ සිදුවීම බැලුවහම ඒ සිදුවීම් පිටපස්සේ තිබෙන බරෑරුම්තාවය කවුරුන් හෝ මග හැරියා, කවුරුන් හෝ මග කාටව මග හැරුණා. හැබැයි හමුදාපතිතුමනි ඔබ දන්නවා අර වනාතවිල්ලේ පොලිස් නිදන් දෙන්න කපල කොටලා දැම්මහම අන්තිම වාර්තාවේ තියෙන එල්ටීටී සංවිධානයට ඒක බැර කරලා ඉතාම ඛේදවාචකයක්. ඒ තිබෙන බරපතලකම ජාත්‍යන්තර අපි දිහා බලන් ඉඳලා ඔවුන් ඒ පාවිච්චි කරනවා ඔවුන්ගේ උපක්‍රම සඳහා. කොහොමද මේ වෙලාවේ නිවැරදි කරන්නේ? නිවැරදි කරන්නට අපි සත්‍ය සත්‍ය හැටියට දැනුවත් වීම සහ දැනුවත් කිරීම තුළින් පමණයි ඒ සිදු කරන්නට පුළුවන්. මම පිළිගන්නවා ඔබ කියන ආකාරයට එහෙම වෙලා තිබෙනවා නම් එහෙම ලිපිගොනී අවසානයේ සඳහන් වෙනවා නම් ඒක ලොකු වැරද්දක් රටක් හැටියට. බුද්ධිංශ හැටියට වැරද්ද වෙලා තිබෙනවා. දැන් ඒ කාලේ ඇවිල්ලා තිනවා ඒ වැරදි නැවත නොකරන්නට. මේ රටේ ජනතාව පලි නැහැ ඒකට. අපි ඔවුන්ගේ අභිලාෂයන් ඉටු කරන්නට නම් මීට වඩා එකමුතුව මේ විශ්යේදී ගමන් කරතු කාලේ බොහොම ළඟටම ඇවිල්ලා තියෙනවා. බුද්ධි ආරම්භ කරන ආකාරයේදීත් එහෙම තමයි තිබ්බේ. අවසාන කාලේ වෙනකොට මේ බුද්ධිංශ එකමුතු වෙලා වැඩ කළා. පොඩි උදාහරණයකට මහා සයුරේ 73,000 ගණන් දුර ශ්‍රී ලංකා නායක හමුදාව ගිහිල්ලා තත්ත්වවාදීන්ට අයත් නැව් විනාශ කරනවා. මුහුදුපත් කරනවා. මුහුදුපත් කරනවා. ඒ තොරතුරු ලැබෙන්නේ කාගෙන්ද? එකතු වීම තුළින් ශ්‍රී ලංකා යුදමුදාවගේ මගේ බඩ පිරිස් මම හිටපු ඒකකේ විශ්වභයකාරී බඩ පිරිස් සහ කමාන්ඩ් රෙජිමේන්තු බඩ පිරිස් 700 ගණනක් ඇලේ ඇතුළේ ගිහිල්ලා තත්ත්වවාදීන්ට පහරිටු කරනවා. ඒ තොරතුරු ලැබෙන්නේ කාගෙන්ද? මේ සංවිධාන තුනම හතරම එකතු වෙලා වැඩ කරපු නිසා අද නැවතත් ඒ අවස්ථාව ලැබිලා තියෙනවා. අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න එක තමයි මේ හමුදාන් වල දක්ෂතාවය යුත්තේ. දැන් හොද හොද මඩේ දෙමිය යුතු නැහැ. අපි ප්‍රති මෙය ඉතාම ධනාත්මක කල්පනා කළ යුතුයි. හැබැයි අහිංසක ජීවිත 300කට වැඩි මිය ගියා. ඊට වඩා පිරිසක් කම්පණයට පත් වෙලා ඉන්නවා. හමුදාපතිතුමනි ඔබ කියන අසමගිය, ඔබ කියන සහසම්බන්ධතාවය නොතිබුණේ ආරක්ෂක සේවාවන් වලද දේශපාලන තලයේද? දේශපාලනය පිළිබඳව කතා කිරීමට මට අවශ්‍යමක් හෝ නැහැ. නමුත් ආරක්ෂක අංශ පිළිබඳවත් මා කියව යුතුයි එය තිබ්බේ නැහැ කියන එක. ඔබසතේ මා කැමති මීළඟ ප්‍රවේශයට යන්නට මගේ වැඩසටහනේ. ඇත්තටම ප්‍රතිත්‍රස්ත පනත අපි දන්නවා 1970 දශකයේ 77 වීරපිටිය මහත්තයා ගෙනැල්ලා මේ ත්‍රස්තවාදී වැළැක්වීමේ తాවකාලික පන්ත ගෙනැල්ලා අපේ රට ඉදිරියට අරගෙන ආව. දැන් ඒ තමයි අපි අනුගමනය කරන්නේ. හමුදාවේ සේනාධිනායක හැටියට මොකද හිතන්නේ? අපට නීති ප්‍රමාණවත්ද? නීති සංශෝධනය කළ යුතුද? එසෙත් නැත්නම් නැවත ප්‍රතිස්ත්‍රස්ත පනතක් කරලියට ඇවිත් තිබෙනවා. ඒ දේශපාලනතලයේ සාකච්ඡා වෙන්නේ. ඔබේ මතය දැනගන්න කැමතියි. අවුරුදු 30ක යුද්ධයේදී පාවිච්චි කර පනතක් තිබෙනවා. ඒ ප්‍රමාණවත් වුණා අපිට ඒ ජයග්‍රහණ ලබා ගන්නට. මේ තියෙනා වූ වෙනත් ආකාරයේ ප්‍රහාර එහෙම නැත්නම් තර්ජන හමුවේ යම් යම් වෙනස් වීම් ඇතුළත් කිරීම් ඉවත් කිරීම් සිදු වෙන්නට පුළුවන් මිසක් සම්පූර්ණ පනත අයින් කර වෙනත් පනතක් ගේමට අවස්ථාවක් නැති බවයි මගේ පොත. يعني මේ පනත සකස් කරගමු ඊට වඩා සමත් පනත කරන්නට පුළුවන් කියන තමයි මගේ අදහස. නමුත් ඒ සඳහා නීති විශාරදී මේ ලාවේදී ඒ ගැන අධ්‍යයනය කරනවා. අපගේ තොරතුරුත් අපි දැනුවත් කරලා තිනවා. අපගේ යෝජනා සාජා අදහස් අපි ඉදිරිපත් කරලා තිනවා. එෙහිදී තව තවත් ශක්තිමත් වෙනවා මිසක් වෙන අයට අවශ්‍ය විදිහට අපේ රටේ පනත සකස් කිරීමට අවස්ථාවක් නැහැ. අපේ ප්‍රශ්න විසඳුත්තේ අපිමයි. ඒ නීතිය තිබෙන්නේ අපි අතරමයි. ඒ පාවිච්චි කරු ආකාරය පිළිබඳව තමුන්ගේ හමුදාවන් බුද්ධිමත්ම වෘත්තීයමයනම් එනම් පනත ගැන බය වී තු නැහැ. හොඳයි. අපිට මේ විශ්වසනීයත්වය ගොඩනැගීම ඉතාම වැදගත්. ඔබේ කතාවේ තැන් කිහිපයකදී සඳහන් කළා විල්පත්තුවේ ගැටලුව නොවේ උතුරේ තිබෙන්නේ.
උතුරේ ප්‍රශ්නේ නෙවෙයි වනාත විල්ලුවේ තිබෙන්නේ වනාත විල්ලුවේ ප්‍රශ්නේ නෙවෙයි මඩ කලපුවේ තියෙන්නේ කියලා. අපි දැනගන්න කැමති මේ සියලු ප්‍රශ්න දැන් හමුදාව අතර ආරම්භ තිබෙන්නේ මේ සියලු තැන් හොයනවද ඔබලා ඔබ කිව් විදිහට ඔබේ සැලැස්ම ඇතුලේ මේ සිද්ධිය පමණක් නෙවෙයි සමස්ත ආරක්ෂාවම ඔබ බාර ගන්න තිබෙන්නේ. මේ වෙනකොට විල්පත්තුව ගත්තොත් විල්පත්තුවේ අලුතෙන් කඳුර පිටවල තියෙනවා. නැගිනි පළාතේ කඳුර නැති තැන්වල අපි කඳුර පිටවනවා. මේව සාකච්ඡා දෙකක් නැහැ ඒක. එක සාකච්ඡාවයි කඳුර පිටවනවා. ඒ පිටවන්නේ ජනතාවට ආරක්ෂා සපයීමට මිසක් ඔවුන් කරදරපත් කරන්න නෙමෙයි. අපි නැවත පෞද්ගලික ඉඩම් ගැනීමට අවශ්‍යතාවයක් නැහැ. සරල උදාහරණයකට සාරාන් මෞලාවි විසින් පාවිච්චි කරන ලද ගයක් තිබ්බනම් ඉඩමක් තිබ්බනම් ඒ දැන් ඇයිති අපිට. ඒ තුළ කඳුරක් පිටවීම පිළිබඳ මා කායින්වත් අවසර ගත යුතු නැහැ. රාසන්ත කරනවා කියන්නේ එමන අපි රසන්ත කරලා මම නැවත කණ්ඩායම් දැන්ටමත් යොදවලා තිනවා තවතත් යොදවනවා. විශේෂ යම් කිසි තැනක ඒ පළාත්වල ප්‍රශ්නයක් තිබෙනවා නම් නැවත කමුදා හඳුරු ඇති කරන්නට ජාතික ආරක්ෂා පිළිබඳ ප්‍රශ්නයක් මේන්නේ. එහෙනම් මම කායින්වත් අහන්න ඕනේ නැහැ. මම ඒක කරලා තිනවා තවදුරටත් අපි ඒක කරමු. ත්‍රිවිධ හමුදාව අතර තිබෙන සමතුලිතතාවය සහ සහයෝගය සහ සමගිය කොහොමද? පැහැදිලිවම අඩ්මිරාල් රවි විජේගුණරත්න යටතේ CDS යටතේ තමයි අපි මේ ක්‍රියාන්විතව කරන්නේ. සේනාධිනායකතුමාගේ අධීක්ෂණය නායකත්වය යටතේ ඔහුගේ කණ්ඩායම මෙහෙවන්නේ ආරක්ෂක ලේකම් හරහා CDS ඊළඟට හමුදාපති ගුවන් හමුදාපති නායක හමුදාපති අපි පස් හය දින අතර තියෙන සමගිය පිළිබඳ මට කිසිම සැකයක් නැහැ. ඒක ශක්තිමත් මිසක් සහ විශේෂයෙන්ම නව පොලිස්පතිවරයා ඒ ගැන මට අමතක වෙනට කියන්න ඕනේ දිනකට දුරකථන ඇමතුම් 10-15ක්වත් අපි දෙන්න අතරේ හුමාරු වෙනවා සෑම අවස්ථාවකදීම. ඒ අවස්ථාව හැමදේම කතා කරලා තින්නේ මේ රටට අවශ්‍ය මිස දෙයක් මිසක් ආනන්ද විද්‍යාලයේ දෙයක් නෙමෙයි. මේ රට ආරක්ෂා කරගත යුතුයි. මේ රට ආරක්ෂා කර ගැනීමට සෑම පුරවැසියෙක්ගේම වගකීමක් තිබෙනවා. දේශපාලන යාන්ත්‍රණය සහ දේශපාලන නායකයන් පිළිබඳව දවසින් දවස කලකිරෙන සමාජයක ත්‍රිවිධ හමුදාව පොලිසිය ඔබට අමතකුණත් STF නැත්නම් විශේෂ කාර්ය බලකාය ඇතුළු සිවිල් ආරක්ෂක සේවය බලකා සියල්ලෝම මේ වෙලාවේ සීරුවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා ජනතාව බොහොම සතුටට පත් වෙනවා අපේ ආරක්ෂාව ගැන දැන් ඔන්න බලා ගනී කියලා. මා කැමති දැනගන්නට ඔබතුමාගෙන් සහරාන් මිය ගියාද නැද්ද කියන ප්‍රශ්නාර්ථය තියෙනවා ජනතාව ඉදිරියේ. මේකටත් උත්තරයක් දෙන්න ඕනේ. මේ දක්වා ලැබී තියෙන පරීක්ෂණ තොරතුරු අනුව ඔවුන් මිය ගිහිල්ලා තියෙන්නේ. ඒකේ අවසාන අවස්ථාව වෙන්න තපි කියමක් පැය කිහිපයක් අවශ්‍යයි. ඒ සඳහා කර DNA ටෙස්ට් එකේ ප්‍රතිඵල ලැබෙනකම්. ඒක තමයි තහවුරුවක්. ගන්න. තහවුරු කරනකම්. එතකොට පැහැදිලිවම උත්තරේ 100%යි. දැන් 99. හොඳයි. අපි විරාමයක් ලබා ගන්නවා. නැවත ඔබ හමුවෙමු. හොඳයි. අප වැඩසටහනේ අවසන් භාගයේ සිටින්නේ උතුරු නැගෙනහිර නැවත පදිංචි කිරීම සහ අනිකුත් කටයුතුත් මේ කටයුත් එක්කම සමගාමීව ක්‍රියාත්මක වනවා අපි දන්නවා. කොහොමද හමුදාපත්තුමනේ උතුරු නැගෙනහිර තත්ත්වය? පැහැදිලිවම උතුරේ සහ නැගෙනහිර ජනතාවත් අපේ සහෝදර ජනතාව. අවුරුද්දයක යුද්ධයකදී බැටකෑ ජනතාවක්. ඔවුන්ට යුද හමුදාවෙන් විය යුතු දේ අපි ඒ ආකාරයට සිදු කරනවා. ඒ පොරොන්දු අපි ඒ ආකාරයට විදු කරනවා. මේ වෙනකොට පෞද්ගලික ඉඩම් 92% ගණනක් අපි නිදහස් කරලා තියෙනවා. රජයේ ඉඩම් 87% ගණනක් නිදහස් කරලා තියෙනවා. ඒ නිදහස් කරන්නේ ජාතික ආරක්ෂාවට තර්ජනයක් ඇති නොවන ආකාරයට. මම පෙර භාගයේදී පැවසුවා නැවත කඳුරු ඇති කරනවා කියලා. ඇති කරන කඳුරු පෞද්ගලික ඉඩම් වල නෙමෙයි රාජසන්තක කරාලා නම් එය වෙනත් තත්ත්වයක්. අපි මේ වැඩේ කරගෙන යනවා. ඒ වගේම බිම්බෝම ඉවත් කිරීම තව 102% පමණ තමයි අපිට තිබෙන්නේ. ලබන 2020 වර්ෂය වෙනකොට අපි ඒ ප්‍රමාණයත් සම්පූර්ණයෙන්ම නිදහස් කරලා මේ රට බිම්බෝම්බෝලින් තොර රාජ්‍යයක් බවට අපිට පුළුවන් වෙනවා ලෝකයේ හඬනගා කියන්නට. මේ සෑම දෙයක්ම කරන්නේ නැවත එවැනි යුද්ධයක් ඇති නොවන ආකාරයට. මේ අවස්ථාවේදී හමුදා කොච්චරම් ශක්තිමත් වුණත් උතුරෙත් ප්‍රශ්නයක් ඇති කරගන්නට අපිට කිසිම හේතුවක් නැහැ. එහෙන සෙබළුණුත් එම බැනිවන්ද දන්නවා දැනුවත් වෙලා තියෙනවා. අපි තවදුරටත් 5R concept කියලා පහක් තිබෙනවා. පළවෙනි R අකුර rehabilitation, reintegration, resettlement, reconciliation and reconstruction. ඒ පහ අපි කරනවා. අපේ පොලිසි එක අපේ ප්‍රතිපත්තියලා තින්නේ engagement කියන පොලිසි එක. අපි ඒ සඳහා පාරේ සිටින සිගන්නාද විශ්වවිද්‍යාලයේ සිටින මහාචාර්යවරයා සමග ඒ engagement පොලිසි එකේ සහයෝගය දක්වීම නැත්නම් assistance කියන පොලිසියේ සහභාගී වෙනවා. ඒ තුලින් තමයි මේ වෙනස අපි ඇති කරලා තියෙන්නේ. අවෘත්තියක් සරන් කරපු සෙබලා ඉතාමත් කෙටි කාලයකදී සාමය ආරක්ෂා කර සෙබලා වෙලා තිබෙනවා. සංහිඳියාවේ සෙබලා වෙලා තිබෙනවා.
නැවත අපි සටනකට යොමුලා තියෙන වෙන ප්‍රදේශයක ඒ සඳහා අපි ඉක්මනින්ම මුස්ලිම් ජනතාවගේ හිත දිනු ජයග්‍රහණය කරගෙන ඔවුනුත් මේ සමාජයේ කොටසක් හැටියට ඔවුන්ට යම් කිසි හිත වේදනාවක් ඇති වෙලා තිබෙනවා නම් හමුදාව හෝ මහජාතීන් අපි තමයි නියෝජනය කරන්නේ. ඔවුන්ගෙන් අපි මේ නියෝජනය බාර අරගෙන ඔවුන් වෙත ගිහිල්ලා නැවත රටේ මෙවැනි යුද්ධයක් ඇති නොවෙන මේ සත්‍යයක් ඇති නොවනකට කටයුතු කරනවා. ඔබ කිව්වා වගේ යුද්ධයක් අවුරුදු 30ක් තිබ්බා කියන්නේ પરම්පරාවක්. අවුරුදු 30ක් પરම්පරාවක්ම යුද්ධයට කැප වුණා. හමුදාව අභ්‍යන්තරයේත් මේ ප්‍රතිසංස්කරණ කටයුතු සිදුවෙමින් තිබෙනවාද? යුද මානසිකත්වයෙන් යුද වැදුණු සොල්දාදුව, සෙනවියා, නිලධාරියාට නැවත සිවිල් සමාජයේ ක්‍රියාවලියට අවතීර්ණ වෙන්නත් කාලයක් අවශ්‍යයි. ඒ කටයුත්ත සිදුවෙනවද? පසුගිය කාල සීමාවේදී මේක සිදු වුණා. ඔව්. ඒක තමයි මම සඳහන් කළේ. ඉතමත් කෙටි කාලයකින් සාමසාධක සබලා වුණා. ඊළඟට සාජීවනේ එහෙම නැත්නම් රීකන්සලේෂන් සෝල්ජර් බවට අපි පත් වෙලා තියෙනවා. කම්බල් සෝල්ජර්. අපි පත් වෙලා තියෙනවා. ඒක විශාල ප්‍රවණතාවයක් ඒකේ තියෙනවා. ඒ වගේම මොහුගේ පුහුණුවීම් ලබා දෙන පාඩමාලා සිවිල් සමාජගත කිරීම සඳහාද අපි ලබා දෙමින් පවතිනවා. ඒ සඳහා වෙනම ආයතන මේ තුළ පිටවල තියෙනවා. පාසල් පිටවල තියෙනවා. අපි සිවිල් සමාජයේ තියෙන ආයතන සමග එකතු වෙලා තියෙනවා. මේ සබලාව නැවත සමාජගත කිරීමේදී ඔහු නැවත වෙනස් පුද්ගලයෙක් බවට සමාජ අවශ්‍ය පුද්ගලයෙක්, වැඩදායී පුද්ගලයෙක් බවට, විනයකරක පුද්ගලයෙක් බවට පත් කරන්න. ඒ කටයුතු ඒ විදිහම සිදු වෙනවා. සංවර්ධන කටයුතු අපි සහභාගී වෙනවා. දැනට බැව් දාස් කරනකට අපි අපේ දායකත්වය ලබා දීලා තියෙනවා. ත්‍රිකුණාමලයේ සිදු වෙන ජයපතුමාගේ සංකල්පන සිදු වෙන සිරිසර පිවිසුමේ අපි 500 ගණනක් බැව් වලට ප්‍රතිසංස්කරණ කටයුතු කරනවා. මොණ්ඩරාගල ගම්පෙර ශ්‍රමදායකත්වය ලබා දෙනවා. ඒ තුලින් ශ්‍රමදායකත්වයේ තුලින් අපේ සබලා එම වෘත්තියේ නිපුණත්වයටත් ලැබෙනවා, ලබා ගන්නවා. එම බර වාහන පාවිච්චි කිරීම සඳහා ඊළඟට අපි රටේ සංවර්ධනය සඳහා රෝහල් පද්ධතිය ඇති කරන්න, බෙහෙර විහාර හදන්න, සිද්ධස්ථාන හදන්න, ඒ තැන්වල අපි සහාය දක්වලා තියෙනවා. තවදුරටත් එක්කරෙනවා. එකක් ඒව නැවතිලා නැහැ. පිළිකා රෝගීන් කළුතු පිළිකාසා වගඩු විශේෂයෙන්ම ඒ රෝහල් සියල්ලක්ම මේ හදලා තින්නේ ශ්‍රී ලංකා දමුලාවේ සමුදායකත්තේ. තවදුරටත් ඒව කෙරෙනවා. මේක කෙටි කාලීනව තියෙන ප්‍රශ්නයක්. මම හිතනවා ඉතමත් වේගින් මේක ඉවර කරගන්න පුළුවන් කියලා. ඒකට පස්සේ අපි නැවතත් සහකාමී රටකදී හම්බ වෙනවා. හොඳයි. හමුදාපත්තමනි, අවසන් වශයෙන් අපට පැහැදිලි කර දෙන්න, කොහොමද දැන් බොහෝ දෙනා කියනවා හමුදාවේ බුද්ධ්‍යංශ අකර්මණ්‍ය වෙලා තියෙන්නේ, හමුදා බුද්ධ්‍යංශ ඉල් නිල දාලා ඔක්කොම ඉන්නේ හිරේ ඉඳා කියලා. මොකක්ද මේකට දෙන්න උත්තරේ? අත් වශයෙන්ම කිහිප දෙනෙක් මේ පිළිබඳව ප්‍රශ්න ඔබට පැනනගිච්ච අය මට සිදු වුණා. හමුදාපති හැටියට ඒ පරීක්ෂණවල කොටසක් හැටියට හෝ ඒ සඳහා සහයෝග දැක්වීමට උන් බුද්ධ්‍යංශ රාජකාරිවලින් ඉවත් කරන්නට. ඒ නිලධාරීන් ඉවත් වුණේ 20 රාත්‍රියේ හෝ 18 වෙනිදා නෙමෙයි. ඔවුන් ඉවත් වෙන්නේ ඊට ප්‍රථම අවුරුදු ගානට ඉස්සෙල්ලා. මම හමුදාපති වෙන්නත් ඉස්සෙල්ලා. නමුත් දැන් මම මෙම සිද්ධියෙන් පස්සේ මෙම නිලධාරීන් සහ සෙසුනිලයන් නැවතත් මා යටතේ විශේෂ කණ්ඩායමක් සකස් කරලා ඔවුන් මගේ රෙජිමේන්තුවක් යටතේ කටයුතු කරනවා. එයින් අදහස් කරන්නේ මේ නිලධාරීන් සහ සෙසුනිලයන් කරන දෙයට මා වග කියනවා. මේ කාලය තුලදී යම්කිසි සබලෙක් කිසියම් කෙනෙක්ව අත්අඩංගුවට ගත්තා නම් මා සහ CDS අපේ ආරක්ෂක මණ්ඩලයේ ප්‍රධානි අපි දෙදෙනා ලිඛිතව මේ සෙබළුන්ට දැනුවත් කරලා තිනවා සහ දැනුවත් කරමින් සිටිනවා. ඒ සඳහා වග කියුත්තේ අපි දෙදෙනා පමණක් මිස ඔවුන් නෙමෙයි කියලා. ඔවුන් කරන්නේ මගේ නියෝග ක්‍රියාත්මක කිරීම පමණයි. නියෝග දෙන්නේ යුදහමුදාපති සහ CDS. එම නිසා අපි දෙදෙනා කතා වෙලා මේ ඉදිරිපත් වෙලා තිනවා. කිසියම් කෙනෙක් අත්අඩංගුවට ගත්තාට පස්සේ අපි පොලිස්තන බාර දෙද්දී ලිපියක් දෙන්නට ඕනේ. ඕන වෙලාව අවසානයේ ඒ අවස්ථාවේදී ලිපි මස්සම් කරන්න ඕනේ හමුදාපති. විසගේ ඉතිහාසයේ දීම වෙලා නැහැ. හමුදාපති ලේව නොකරන්න ඇති. නමුත් මෙවර ඒ සොල්දාදුවට බය නැතුව තමගේ රාජකාරිය කරන්න පුළුවන් නායක හැටියට මම ඒකට වග කියනවා. අපිට ආඩම්බරයි ඔබ ගැන සහ රට ගැන, අපිට විශ්වාසයි ඔබ ගැන. හමුදාපතිතුමනි, බොහෝ දෙනා කියන රටේ නායකත්වයට ඔබ බාර ගන්න ඕනේ කියලා, එහෙම නැත්නම් මේ රටට නායකත්වය දෙන්න ඕනේ හමුදා පාලනයක් කියලා, එහෙම නැත්නම් හමුදාපත්තුමා ඇතුළු කණ්ඩායම තමයි මේ වෙලාවේ නායකත්වය ගන්න. මොකද ඔබතුමා ගැන හිතන්නේ? ඉතිහාසයේදී අපි දැකලා තියෙන ඒ වගේ දුර්වලච්ච අවස්ථාවන්, දුර්වලච්ච නිලධාරීන්, මහා සෙනවියන් කඩා වැටලා තිබෙනවා උදුරු ඉතිහාසයේදී. එම නිසා යුද හමුදා සොල්දාදු වෙට්ට ගැළපෙන ස්ථානයක් නෙමෙයි. මා දකින්නේ නැහැ එය. නමුත් අපේ ශක්තියෙන් ඒ අය වැඩ ගැනීමට දැනගත යුතුයි. ඒ තරම් ඒ තමයි අපි බලාපොරොත්තු වෙන ප්‍රජාතන්ත්‍රවාදය. මේ රට ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ප්‍රජාතන්ත්‍රය රැක ගැනීම සඳහා ශක්තිමත් හමුදාවක් අවශ්‍යයි. ඒ හමුදාව ශක්තිමත් තබා ගන්න ඒ ප්‍රජාතන්ත්‍රවාදී රැක ගන්න. නැතුව හමුදාව ප්‍රජාතන්ත්‍රවාදී තුල ගමන් කරන්නට අවශ්‍යතාවයක් නැහැ කියන තමයි මගේ
පෞද්ගලික හැඟීම. රටේ පුරවැසියට අවසන් වශයෙන් ඔබතුමා දෙන පණිවිඩය පුරවැසියොත් එක එක කණ්ඩායම් ඉන්නවා. නූගත් අය, උගත් අය, අන්තවාදී අය, නැත්නම් පැතිගන්න අය, ජාතිවාදී කණ්ඩායම්. හැබැයි මේ වෙලාවේ මේ රටට ආදරේ නම් ජාති ભેදයකින් තුර අපි කුමක්ද කළ යුත්තේ? රටේ ජනතාව ඔබට විශාල සහයක් ලබා දිය යුතුයි මේ මොහොතේ. පැහැදිලිවම රටේ සෑම කෙනෙක්ට වගකීමක් තිබෙනවා. ආගමික නායකයෙක් ඒවා, දේශපාලන නායකයෙක් ඒවා, හමුදා නායකයෙක් ඒවා, පන්ති නායකයෙක් ඒවා, විදුහල් විරුද්ධ සමිති නායකයෙක් ඒවා, ඔහුට කළ යුතු දෙයක් තියෙනවා. කරුණාකරලා එය ශ්‍රී ලාංකිකයෙක් කියලා හිතාගෙන රටට වැඩදාය වෙන හැටියටත් ඊළඟ પરම්පරාවට මේ රට ඉතුරු වෙන ආකාරයට කටයුතු කරන්න කියලා මම ඉතාමත් බැගහපත්ව ඔවුන්ගෙන් ඉල්ලා සිටිනවා. බෙදලා සිටපු කාලයේ හොඳටම ප්‍රමාණවත්. දැන් මේ මෑතකදී අපි වචනයක් ගෙනාවා එකට සිටිමු කියලා. එක සිටිමු කියන වචනේ යුද්ධමුදාවතුල නිර්මාණය වෙච්ච වචනයක්. ඒක මම ලකින්නේ. ඒක තමයි මේ රටට අවශ්‍ය එකට සිටිමු. අවුරුදු දහස් ගණනක් මේ ඉතිහාසයේ මේ ප්‍රෞඪ ඉතිහාසයේ තියෙන්නේ අපි එකට සිටිච්ච නිසා. මේ වගේ දේවල් හැලැප්පීම් අපේ ඉතිහාසයේ වෙලා තිබෙනවා. ආක්‍රමණයට අපි මුහුණ දීලා තියෙනවා. අපි සාර්ථකව මේ ආක්‍රමණය මිදී තිබෙනවා. සටන්කාමී ජනතාවක්, අපි ශක්තිමත් රටක්, මේක මේ ජාතිය ශ්‍රී ලාංකික ජාතිය පිළිබඳව තේරුම් ගන්න මිසක් ඔවුන්ගේ ගෙදර තියෙන ජාතිය ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. ඒ නිසා තමයි අපි යෝජනා කරලා තියෙන්නේ රට රකින්න ජාතිය ශ්‍රී ලංකා යුද හමුදාව. එතන රට රකින්න ජාතිය කියන්නේ මොකද්ද? ජාතිය කියන්නේ වෙන වචනයක් නෙමෙයි. අපි පාසල් යන කාලේ ඉගෙන ගත්ත අපි ඇයට කියන අර පුද්ගල අමුතු ජාතියේ කෙනෙක්. ඒ ජාතියේ කෙනා තමයි මේ ඉන්නේ. අමුතු ජාතියේ කෙනෙක් මෙතන ඉන්නේ. ඒ ශක්තිය තමයි අපිට තියෙන්නේ. මම දකිනවා ඒ වචනේ තේරුම අරගෙන ඉර ගමන් කරන්න කියලා. අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ වසර 20-30ක් දුක් විඳපු අපිට, වසර 10ක් සැප විඳපු අපිට නැවත ඒ දුක් ගමන යන්නට, ඒ ආදරේ නැති කරගන්නට, ජනතාව තුළ ඇති වෙච්ච ආදරේ නැති කරගන්නට මේ හමුදාව ඉඩ තියන්නේ නැහැ. මොහොසුති, අපි ඔබතුමාට සුභපතනවා. අපිට සිරස ටීවී නිවුස් ෆස්ට් ආයතනයට ලබා දුන අවස්ථාවට බෙහෙම මිසුති. පළමු වතාවටයි යුද හමුදා ප්‍රතිනරේක සමග මෙවැනි දීර්ඝ සංකු සාකච්ඡාවක් ලබා දුන්නා. මොහොසුති, අපි රටේ ජනතාවට කියනවා එක්සත් වෙක්සිත නැගිටිමු. හිතන්න අපි හැමෝම ශ්‍රී ලංකාවේ සුභ රාත්‍රියක්.